අපි මේ වීඩියෝ එකේදී බලමු domain name සහ web hosting purchase කරන්න තියෙන service එක ගැන Namecheap එකේ account එකක් කොහොමද හදාගන්නේ කියලා. ඉතින් මම මේ Namecheap කියන එක පාවිච්චි කරලා තමයි web hosting purchase කරන්නේ. මේක හරි easy process එකක් තියෙන්නේ. නමුත් තේරෙන්නේ නැති කෙනෙක්ට තේරුම් ගන්න පුළුවන් විදිහට තමයි මම මේ වීඩියෝ එක create කරන්නේ. අපි මෙතන sign up කියන එකට යන්න ඕනේ. ඊළඟ මෙතෙන්දී අපි unique username එකක් දෙන්න ඕනේ. මම මෙතෙන් දෙනවා Chandima1 කියලා දෙන්න. ඊට පස්සේ password එකකුත් දෙන්න ඕනේ අපි හදන මේ account එකට log වෙන්න. ඊපස්සේ password එක තව සැරයක් දෙනවා. ඊට පස්සේ මෙන්න මේ years කියන එක අයින් කරලා දාන්න ඔයාලට ඕන නැත්නම් මොකද මේකෙන් එන්නේ newsletters වගේ දේවල්. ඊට පස්සේ create account and continue කියන එක click කරන්න. එතන මෙන්න මේ විදිහට account එකක් create කරගන්න පුළුවන් අපිට. ඊට පස්සේ අපිට මේ පැත්තෙන් බැලුවොත් Namecheap එකකින් එනවා මේ විදිහට username එකයි මේ දේවල් ටික. email verifications මොකුත් ඉල්ලන්නේ නැහැ Namecheap එකේ සාමාන්‍යයෙන් මෙතනදී. ඊට පස්සේ ඔයාලා Namecheap account එකේ profile වලට එන්න. profile වලට ඇවිල්ලා මේකේ තියෙනවා security කියලා tab එක. මෙන්න මේකෙන් ඉතින් ඔයාලට පුළුවන් ඔයාලගේ account එක two factor authentication දාලා ටිකක් secure කරන්න. මෙතෙන්දී ඔයාලට recommend කරලා තියෙනවා authenticator app එකක් දාගන්න. ඉතින් මම මේක enable කරනවා මෙහෙම. එතකොට අපි account එක create කරන්න දීපු password එක දෙන්න ඕනේ මෙහෙම. ඊට පස්සේ මෙතන backup codes තියෙනවා. අපිට ඒ ටික copy කරලා හෝ print කරලා කොහෙද තියන්න පුළුවන්. ඊට පස්සේ next කරන්න පුළුවන්. එතකොට මෙන්න මේ විදිහට QR code එකක් තියෙනවා scan කරන්න. මේ QR code එක scan කරන්න අපිට Google Authenticator කියන app එක දාගන්න ඕනේ. ඒක App Store එකේ තියෙනවා, Play Store එකේ තියෙනවා, Android, Apple දෙවර්ගයටම use කරන්න. ඊට පස්සේ Authenticator එකෙන් ඔක scan කළාට පස්සේ අපිට code එකක් හම්බ වෙනවා. සාමාන්‍ය authenticator එකෙන් code එක ඉක්මනට අපිට generate වෙලා දෙනවා. ඒක 1 minute ඇතුළත වගේ අපි දාගන්නවා. එතකොට මෙන්න මේ විදිහට අපේ account එක secure සාමාන්‍යයෙන් තියනවට වඩා. ඉතින් ඔන්න ඔය විදිහට තමයි Namecheap account එකක් create කරගන්න තියෙන්නේ. ඊට පස්සේ අපි බලමු කොහොමද Namecheap account එක use කරන්නේ කියලා.